ආකාශයේ ජම්බු අත්ත, ආකාශයේ පළතුරු අත්තේ ජම්බු ගස්වල ජම්බු ඉදිලා. දැන් තද අවුව, අවු රශ්මිය වෙලාව, මේ වෙලාවේ ජම්බු ගෙඩියක් එහෙම කන්න තියෙනවා. ඒක නිසා මම මේ උඩට ආවා. පානුදුරේ තුන්වෙනි මහලේ විස්මිත ගෙවත්තේ මේ ජම්බු ගහ තියෙන්නේ. හදලා තියෙන්නේ මොකේද? මේ 2.2 බැරල් එක. කොහොමද ජම්බු? ජම්බුත් තියෙනවා තට්ටු තුනක් උඩ. කොච්චර සන්තෝෂද බලන්නකෝ. දැන් මේ ජම්බු ගෙඩියක් කඩාගෙන මම දැන් මේ කන්ඩ හදන්නේ මේ රතු වේලා. දැන් මේක මම ඉස්සරලාම බුද්ධ පූජාවට තියෙනවා. ඊළඟ ඒවා මම කනවා. මං එකපාරට කන්නේ නෑ කොහොම වුණත්. බුද්ධ පූජාවක් තියලා බුද්ධ වත කරලා තමයි කන්නේ. දැන් මේක කඩාගත්තේ හෙට උදේට බුද්ධ පූජාව තියන්නේ. කොහොමද ඵලදාව? ජය වේවා හැමෝටම. මේවා බලලා ආදර්ශයට ගන්න හැම කෙනාම මං වගේම උත්සාහ ගන්න වගාවක් කරන්න. එතකොට ගෙදර ආර්ථිකය හරියනවා.